පික්මී දුවන රියදුරෙක් විදියට ඔබතුමා මොකද්ද පික්මී ආයතනය ගැන හිතන්නේ? පික්මී දැන් කෑගලට ආවයින් පස්සේ. හොඳයි. ඔබතුමාට මේකෙන් මොනවද ඔබතුමා දැන් හිතන්නේ මොකද්ද? කොහොමද අපේ සර්විස් එක කොහොමද දැන් ඔබතුමා ලියාපදිංචි වෙලා ඉන්නවා, හයර් යනවා. කොහොමද වෙනසක් තියෙනවද ආර්ථිකයට? ඇත්තම කියනවා නම් මහත්තයා ඇත්තම දෙයක් කරගන්නවා. දන්නවද? දෙයක් කරගන්නවා, දෙයක් තියෙනවා. ඒ කියන්නේ දැන් මේක කස්ටමර්ටත් හොඳයි අපිටත් හොඳයි. ඔව් මේක දැන් ඕනම කෙනෙක්ට පාර්ට් ටයිම් ෆුල් ටයිම් කරගන්න පුළුවන්. දැන් ඔබතුමා මේකේ සේවය දෙන්නේ පාර්ට් ටයිම්. ඔව් මේ ජොබ් එක කරන අතරේ මේක පාර්ට් ටයිම් කරනවා. ඔබතුමාට මේ සර්විස් එක ගැන අනිත් අයට දෙන්න තියෙන පණිවිඩය මොකද්ද? ඔක්කොටම කියන්නේ මේ වගේ පොඩ්ඩක් අත් හදා බලන්න ඈ මිනිස්සු කියන දේ මේක පාඩුයි කියලා. අපිට පාඩුවක් නෑ. අපි දුවනවා. දුවනවා. try කරලා බලන්න ආස හිතෙයි කියන්නේ අන්න ඒ වගේ තමයි නේ. කියන්න තියෙන්නේ. ආ එහෙනම් ඉතින් ඔන්න කට්ටියට කියන්න තියෙන්නේ ඔන්න පික්මි රෙජිස්ටර් වෙන්න. ඔන්න කෑගලේ රන්වල ඔෆිස් එක තියෙනවා. ඔෆිස් එක ළඟට ආවොත් ඔයාලට පුළුවන් රෙජිස්ටර් වෙලා පාර්ට් ටයිම් ෆුල් ටයිම් අපිත් එක්ක එකතු වෙලා ඔන්න රැකියාවක් කරන්න ආර්ථික අනිවාර්යයෙන්ම ආර්ථිකයට ඔයගොල්ලෝගේ ශක්තියක් වෙන්න ඔන්න අපි සූදානම්. නෑ.